ගැම්ම දිරියට අත්වැලක් වැඩසටහනය තුළින් සිදු කරන ලද තවත් එක් මහඟු ව්‍යාපෘතියක් ලෙස වසවිසෙන් තොර දේශීය එළවලු හා පළතුරු වර්ග තම ගෙවත්ත තුළම වගා කරවීම සඳහා ප්‍රතිලාභීන් උනන්දු කරවීම අරමුණු කරගනිමින් ගාල්ල කඩවස්සතර ප්‍රාදේශීය ලේකම් කොට්ඨාසයේ තෝරා ගන්නා ලද ග්‍රාම නිලධාරී වසම් කිහිපයක ප්‍රතිලාභී පවුල් කිහිපයක් සඳහා ඔවුනට අවශ්‍ය බීජ පැළ, රෝපණ ද්‍රව්‍ය නොමිලේ බෙදා දීම, ඔවුනට අවශ්‍ය වගා දැනුම ලබා දීම, ගෙවතු වගාවේ ඇති වැදගත්කම ඔවුන්ට පහදා දීම සහ මෙහිදී විශේෂයෙන් ක්ෂේත්‍රයේදීම ප්‍රායෝගිකව රාජ්‍ය නිලධාරීන් විසින් එම පැළ සිටුවා ඔවුන් වගාව සඳහා දිරිගැන්වීම මෙහිදී සිදු කරන ලදී. වසවිස නෑ. ඔයාට ආදායම් මාර්ගයක් නොවුනත් ගෙදර කෑමට ගන්න පුළුවන් නේ. ඕකේ බොටු අර ගෝවා තියෙනවා. වන්දක්ක තියෙනවා. ගෙදර කෑමට ගන්න පුළුවන්. දාලා අපි දිනකට විතර. ඔයා දිරේගේ එක දිරවන්න ඕන. ඔයා දැනගන්න ඕන ඉදිරියේදී මේ වැඩේ දිගටම කරගෙන යන්න. මොකද මේ ඔයාට ප්‍රයෝජනවත් නේ එතකොට නේ..